කරලා බෑග්ග්‍රවුන්ඩ් රිමූව් කරගන්නද? සාදරයෙන් පිළිගන්න ඔයාලා හැමෝම Idea Creative Hub YouTube channel එකෙන් ගෙනෙන අලුත් වීඩියෝ එකකට මම අද කතා කරගන්න යන්නේ ඔයාලගේ ෆොටෝ එකක තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න ලේසිම ක්‍රමයක් ගැන. ඒ තමයි ඔයාලගේ මොබයිල් ෆෝන් එකේ Play Store එකේ හරි App Store එකේ හරි තියෙන app එකක් ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මම ගාව දැන් Android phone එකක් තියෙන නිසා මම Google Play Store එකට යනවා. Google Play Store එකේ search bar එකේ මම search කරගන්නවා Remove.bg කියලා. Remove.bg කියලා search කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් background remover remove.bg කියලා මෙන්න මේ icon එක තියෙන app එක. ඉතින් මම දැනටමත් ඒක install කරලා තියෙන නිසා මම open දෙනවා. ඇත්තට මේ තියෙන්නේ background remove එකේ loading screen එක. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි background remove එකේ interface එක. ඇත්තට මේ තියෙන්නේ upload an image to remove the background. ඒ කියන්නේ ඔයාලට ඕන background ඔයාලට ඕන photo එකේ background එක remove කරගන්න මෙතන upload image කියන button එක ඔබන්න. ඇත්තට මේක click කරපුවාම ඔයාලගෙන් අහනවා ගත්ත photo එකක්ද නැත්නම් gallery එකද කියලා. ඇත්තටම gallery එන්නේ. මම දැන් gallery photo එකක් තෝරගන්නවා. මම දැන් ඔයාලට background remove කරගන්න හිතාගෙන ඉන්නේ මෙන්න මේ බල්ලයි photo එක. මේ බල්ලයි photo එක මම දැන් upload කරනවා. දැන් මේක upload වෙමින් තියෙන්නේ. ඔය විදිහට ඒ කියන්නේ තප්පර ගානක්වත් යන්න කලින් ඒ ෆොටෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා තියෙනවා. ඉතින් ඔයාට මේක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාට අවශ්‍ය වැඩක් තියෙනවා නම් මොකක් හරි ඒ දෙයට යොදා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ගොඩක් යූස්ෆුල් වෙන්නද කියලා මම හිතනවා. ඉතින් මේ වගේ ෂෝට්ස් වීඩියෝ බලන්න අපිට subscribe කරලා like කරලා comment එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් ගේන බලාපොරොත්තු වෙන අදට මම ඔයාලෙන් සමුගන්නවා. සුබ දවසක් ඔයාලා හැමෝටම මේ වීඩියෝ එක බලපුව ඔයාලට ගොඩක් ස්තුතියි.